ඔන්න අද පොඩි වෙනසකටත් එක්ක වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ එළියේ ඉඳලා. ඔයාලට ඇහෙනවා ඇති නේද සද්දේ? කවුද කෑ ගහන්නේ? විශේෂයෙන්ම හේතුව මේ ඇතුලේ හරිය රස්නේ පොඩි ඩක් එළියට ආවා ඇවිදින්න. ඒ ගමන් හිතුවා වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා එළියේ ඉඳලා. ඔයාලා ආස වෙයි කියලා හැමදාම ගේ ඇතුලේ ඉඳලා වීඩියෝ කරන්නේ ගේ ඇතුලේනේ. ඒ හින්දා ඔන්න අද වෙනසකටත් එක්ක එළියට ඇවිල්ලා. Sephora brand එකේ liquid lipstick තුනක් අරන් ඇවිල්ලා තියෙනවා ඔයාලත් එක්ක පෙන්නන්න. nude lipstick තුනක් nude colors ගොඩක්ම ශ්‍රී ලංකන් ඉන්දියන් tan skin අපේ තියෙන හරියන colors තුනක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔන්න පෙන්නන්න ඔයාලට ඔයාලා ආස වෙයි. ඒ වගේම කියන්න ඕනේ මේ ලිප්ස්ටික් තුනට අමතරව ඔන්න ඔයාලට ගන්න පුළුවන් තව Sephora brand එකේ liquid lipstick මම description box එකේ දානවා. මම පොළොන screen එකෙත් දාන්නම්. ඔයාලට බලා ගන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම තෝරගෙන අරගන්න පුළුවන්. හරි එහෙනම් අපි වැඩි වෙලාවක් ගන්න නැතුව ඉක්මනට යුරෝපයට ගොඩාක් රස්නේ මේ දවස්වල. අම්මෝ ඉන්න බැරි තරම් රස්නේ ඉන්නව. එපා වෙනවා මේ රස්නෙට එළියේ එළින එකක්. එළියට රස්නේ ඉන්න. ඒ වගේ නිකන් ඉස්කලංක පරිසරයක ඉන්නකොට හරි ආසෙ හිතෙනවා. බලන්නක සද්දේ ඔච්චර ලස්සනද කියලා. මේ වෙලාවේ නම් කවුරුවත් නැහැ තේන්න වටේ. බව්වලවත් නැහැ ඇවිදින්න ඇවිල්ලා. ඒ නිසා අපි අපේ වැඩේ කරමු.